ஏஎல் பரீட்சையில் 3A சித்தி பெற்ற யாழ் மாணவன் உயிரிழப்பு. சோகத்தில் மூழ்கியது இணுவில் கிராமம். இணுவில் தெற்கு இணுவில் மானிப்பாய் வீதியை பிறப்பிடமாகவும் வசிப்பிடமாகவும் கொண்ட யாழ்ப்பாணம் இந்து கல்லூரியின் மாணவன் லவன் அக்ஷயன் நோய் தொற்று காரணமாக இன்று உயிரிழந்துள்ளார். அண்மையில் வெளியாகிய உயர்தர பரீட்சை முடிவுகளில் 3A பெற்று மாவட்ட நிலை 24 பெற்ற குறித்த மாணவன் உயிரிழந்துள்ளமை பெரும் சோகத்தை ஏற்படுத்தியுள்ளது. இன்று அதிகாலை காய்ச்சல் மற்றும் வாதி காரணமாக யாழ் போதனா வைத்தியசாலையில் அனுமதிக்கப்பட்ட மாணவன் சிகிச்சை பலனின்றி உயிரிழந்துள்ளார். பிரைன் ஃபீவர் மற்றும் குருதியில் தொற்று காரணமாக இந்த உயிரிழப்பு ஏற்பட்டிருக்கலாம் என சந்தேகிக்கப்படுகிறது. கிளிநொச்சியில் கோர விபத்து, 2 இளைஞர்கள் உயிரிழப்பு. கிளிநொச்சி A35 தர்மபுரம் பகுதியில் நேற்று இரவு இடம்பெற்ற கோர விபத்தில் 2 இளைஞர்கள் உயிரிழந்துள்ளனர். மோட்டார் சைக்கிளில் பயணித்த 2 இளைஞர்களே சம்பவ இடத்தில் உயிரிழந்துள்ளனர். கிளிநொச்சி தர்மபுரம் போலீஸ் பிரிவுக்குட்பட்ட பரந்தன் முல்லைத்தீவு A35 வீதியில் தர்மபுரம் போலீஸ் நிலையத்திற்கு அருகில் குறித்த விபத்து இடம்பெற்றுள்ளது. ஜெரி கனிஸ்டன் வயது 19, தியாகராஜா விக்னேஸ்வரன் 18 வயதுடைய இளைஞர்களே உயிரிழந்துள்ளனர். 10ஆம் வீதியால் சென்று கொண்டிருந்த மோட்டார் கிரேடர் வாகனத்தின் மீது அதிவேகமாக பின்னால் சென்ற மோட்டார் சைக்கிள் மோதியதில் இந்த விபத்து இடம்பெற்றுள்ளதாக அறிய முடிகின்றது. கொழும்பில் நீர் தட்டுப்பாடு சிக்கனமாக பயன்படுத்துமாறு கோரிக்கை. தற்போது நிலவும் கடும் வறட்சியான காலநிலை மற்றும் அதிகரித்துள்ள நீர் நுகர்வு காரணமாக கொழும்பு மற்றும் அதனை சூழவுள்ள பகுதிகளுக்கான குடிநீர் விநியோகம் பாரிய அச்சுறுத்தலை எதிர்நோக்கியுள்ளது என்று தேசிய நீர் வழங்கல் மற்றும் வடிகாலமைப்பு சபை எச்சரித்துள்ளது. கொழும்பு நகருக்கு குடிதண்ணீர் வழங்க பிரதான நீர் சுத்திகரிப்பு நிலையங்களில் ஒன்றான கல்லடுவாவ நீர்த்தேக்கத்தில் இன்னும் 20 நாட்களுக்கு மாத்திரமே விநியோகிப்பதற்கான நீர் எஞ்சியுள்ளது என்று சபையின் தலைவர் பொருளியலாளர் சந்திர பண்டாரு தெரிவித்துள்ளார். சித்திரை புத்தாண்டை முன்னிட்டு நாடு முழுவதும் கடும் பாதுகாப்பு, ஆயிரக்கணக்கில் போலீசார் களமிறக்கம். எதிர்வரும் சித்திரை புத்தாண்டை முன்னிட்டு பொதுமக்களின் பாதுகாப்பை உறுதிப்படுத்தும் வகையில் நாடு தழுவிய ரீதியில் விசேட பாதுகாப்பு திட்டம் ஒன்றை போலீஸ் தலைமையகம் நடைமுறைப்படுத்தியுள்ளது. இந்த விசேட பாதுகாப்பு நடவடிக்கையானது நாட்டில் உள்ள அனைத்து 608 போலீஸ் நிலையங்களையும் உள்ளடக்கும் வகையில் விரிவான முறையில் நடைமுறைப்படுத்தப்பட உள்ளதாக போலீஸ் ஊடக பேச்சாளர் உதவி போலீஸ் அத்தியட்சர் FU புட்லர் தெரிவித்துள்ளார். எரிபொருளை வழங்க ரஷ்யா இணக்கம், பேச்சுவார்த்தைகள் வெற்றி. நாட்டுக்கு தேவையான எரிபொருளை உடனடியாக வழங்குவதற்கு தேவையான நடவடிக்கைகள் எடுக்கப்படும் என ரஷ்யா உறுதியளித்துள்ளது. மத்திய கிழக்கு போரால் இலங்கைக்கு ஏற்பட்டுள்ள எரிபொருள் நெருக்கடியை பூர்த்தி செய்யும் பொருட்டு இந்த அறிவிப்பை வெளியிட்டுள்ளது. ரஷ்ய பிரதி வெளிவிவகார அமைச்சர் ஆண்ட்ரே ருடென்கோ மற்றும் வெளிவிவகார அமைச்சர் விஜய் ஹேரத் ஆகியோருக்கு இடையிலான சந்திப்பு கொழும்பில் அமைந்துள்ள வெளிவிவகார அமைச்சில் நடைபெற்றுள்ளது. இதன்போது எரிபொருள் வழங்குவதற்கான இணக்கப்பாடுகள் எட்டப்பட்டுள்ளன. அரசு ஊழியர்களுக்கு ஏப்ரல் 16-17 இணையவழி வேலை. பிரதமர் தலைமையில் அவசர கூட்டம். மத்திய கிழக்கில் நிலவும் போர்ச்சூழல் காரணமாக ஏற்பட்டுள்ள சவால்களுக்கு மத்தியில் எரிபொருள் மற்றும் வெளிச்சக்தியை சேமிக்கும் நோக்கில் ஏப்ரல் 16 மற்றும் 17ஆம் தேதிகளில் அரசு சேவைகளை இணையவழி ஊடாக முன்னெடுப்பதற்கான சாத்தியக்கூறுகள் குறித்து அரசு ஆராய்ந்து வருகின்றது. அரசு சேவைகளை தடையின்றி முன்னெடுத்து செல்வதற்காக நியமிக்கப்பட்ட அமைச்சரவை குழுவின் 3வது கூட்டம் பிரதமர் கலாநிதி ஹரணி அமரசூரிய தலைமையில் இணையவழியில் நேற்று நடைபெற்ற போதே இந்த விடயம் குறித்து கலந்துரையாடப்பட்டுள்ளது. மேலும் அடுத்த கட்ட சந்திப்பு எதிர்வரும் ஏப்ரல் 8ஆம் தேதி நடைபெறவுள்ளது. බස් රථ පැලෙන්නේ හදලා ක්‍රමානුකූලව පැරණි බස් රථ ටික අපි ඉවත් කරමින් යනවා. මම හිතේ එකපාර මම කලින් කිව්වා අපිට එකපාර බෑ. ඒතර අපි එම සුවපහසු සඳහා නව බස් රථ පිළිබඳ අපි සැලැස්මක් හදලා තියෙනවා. ඊළඟ විශේෂයෙන් ගත්තොත් පුරවැසියන්ට අවශ්‍ය වෙන සේවාව කරු වැදගත්. පුරවැසිය කල්පනා කරන්නේ බස් එකට නැගලා අයිතිය කාටද කියලා. මේක අයිති කාටද? මේක අයිති ආණ්ඩුවටද? මේක අයිති පෞද්ගලික අංශයටද? ඒක නෙවෙයි වැදගත්කම තියෙන්නේ මොකද්ද? එයාට ලැබෙන සේවාව මොන වගේ එකක්ද? නිසා රජයක් හැටියට අපි බැඳිලා ඉන්නවා හොඳ සේවාවක් ලබා දෙන්න. හැබැයි මේ වගේ සේවාවක් මුළුමනින්ම පෞද්ගලික අංශය වෙතට විතරක් තල්ලු වුණොත් ඔවුන් අතර ඒකාධිකාරීත්වයක් නිර්මාණය වෙනවා. ඔවුන්ට තර්ජනය කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒක නෝයි සමහර අය දැන් නම් එහෙම තර්ජනයන් කරාට ඒවා පළක් ලැබෙන්නේ. නමුත් පරණ සොරේම කෑ ගහන ඒවා දකින්නෝනේ අපි. නිසා මුළුමනින්ම මේක අත්හැල යුතුනේ. හැබැයි අපි විධිමත් කළමනාකරණ ක්‍රමයක් අපි හදන්න ඕන. රාජ්‍ය පංගුවක් තිබෙන, පෞද්ගලික අංශයේ දායකත්වයක් තිබෙන, උඩින්
අපි අපේක්ෂා කරන කාර්යයන්ට අවශ්‍ය නියාමනයක් තියෙනවා. ආරක්ෂිත සුවපහසු අඛණ්ඩතාවයකින් යුතු කාර්යක්ෂම. එම නියාමනයක් තියෙන්න ඕනකම තිබෙනවා. ක්‍රියාවලිය රාජ්‍ය සහ පෞද්ගලික ඒකාබද්ධ ක්‍රියාවලිය බවට පරිවර්තනය කරන්න ඕන. දැන් ඇති වී තිබෙන මේ ප්‍රශ්නවල ප්‍රධාන ප්‍රශ්නේ තමයි බස් එකක් කියන්නේ කර්මාන්තයකට වඩා ස්වයං රැකියාව බවට පත් වෙලා තියෙනවා. ඒ බස් රථයත් මොකද වෙන්නේ? ආරම්භයේදීම කොළඹ නගරේ දුවනවා. චුට්ටක් අබලන් වුණාම කුරුණෑගල පැත්තට යනවා. තව ටිකක් අබලන් වුණාම කහටගස් දිග්ලියට යනවා. තව ටිකක් අබලන් වුණාම ස්කූල් සර්විස් පාසල් සේවයට එනවා. මෙහෙම තමයි මේ කොළඹ නගරයට එන බස් රථයේ තියෙන නේද ඉස්සරහට ගමන් කරන විදිහට. ඉතින් මේ බස් රථය බස් කර්මාන්තයකට වඩා මේක ස්වයං රැකියාවක් බවට පත් වී තිබෙනවා. එයා විශ්‍රාම ගිහපුවම පාරිතෝෂික හම්බුනහම ඒකෙන් බස් එකක් ගන්න පුළුවන්ද කියලා බලනවා. එතන මොකද කරන්නේ? එයා බස් එක එයාගේ එදිනදා ජීවිකාවේ කොටසක්. අද දිව්වොත් අද ආහාර පාන අවශ්‍යතා සපුර ගන්න පුළුවන්. එහෙම සර්විස් එකක් දෙන්න පුළුවන්. ඒ බස් එකේ ප්‍රමිතිය විවිධාකාරයේ ප්‍රමිතිය. ඒ රීදුරු සහ කොන්දොස්තර කාර්ය මණ්ඩලය විවිධත්වයෙන් යුතු කාර්ය මණ්ඩලය. ඒ අයිතිකරුවගේ හැසිරීම සමහර අය සර්විස් එකක් ගැන කල්පනා කරනවා. සමහර අය මාෆියාවක් ලෙස කල්පනා කරනවා. සමහර අය කොහොම හරි දුවලා කීයක් හරි ගන්න කියලා කල්පනා කරනවා. එතෙන්ට අවිල්ල තියෙනවා. ඒ නිසා ගුණාත්මක කර්මාන්තයක් බවට පත් කරන්න නම් මේ තරම් අයිතිකාරය තියාගෙන අපිට කළමනාකරණයක් ගේන්න බෑ. කොහොමද කළමනාකරණයක් ගේන්නේ? කොහොමද අද සුවපහසුවක් ගේන්නේ? අයිතිකාරය විශාල ප්‍රමාණයක එක්කෙනාට එක බස් එකක් වගේ අයිති. ඉතින් එයා මේ බස් එක තමන්ගේ හැකියාවට අනුව, තමන්ගේ ආර්ථිකයට අනුව, තමන්ගේ ආදායමට අනුව, තමන් දුවන පාර අනුව එහෙම තමයි එයා බස් රථය කළමනාකරණය කරන්න පටන් ගන්න. එතකොට පොදු ගුණාත්මක භාවයෙන් යුතු සර්විස් එකක් ලබා දෙන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම එයා අද සෙනග හිටියොත් දුවනවා. එහෙම නැත්නම් මම මේ ටර්න් එක කියන්නේ නැහැ, මම ටර්න් එක අයින් කර ඔයා දුවන්න. ඒ කියන්නේ එයාගේ තියෙන මොකද්ද? අපි දන්නවනේ එහෙම නේද? එයා ටර්න් එක දුවන්නේ නැහැ. දුවල වැඩක් නැහැ කියලා හිතනවා. දුවල වැඩක් නැහැ. ඇයි? එයා දුවන එකට ආදායම ලැබෙන. එයා තනියම කල්පනා කරනවා. එහෙම නැත්නම් කල්පනා කරනවා. ඉස්සරහ යන බස් රථයට කලින් ගිහිල්ලා කට්ටිය ගන්න ඕන බස් හෝල්ට් එකට. ඉතින් වාහන විශාල තරංගකාරීත්වයක්. අපි දැකලා තියෙන පාරේ බස් රථ කොච්චර තරංගකාරීත්වයක යෙදෙනවද? අනවශ්‍ය හෝන් ගහගෙන කෑ ගහගෙන නේද? ඉස්සරහා බස් එක යනවා නම් හෝල්ට් එකේ නතර කරන පිටිපස්සේ බස් එක නේද? ශබ්දයෙන් හෝන් ගහලා කියන අපිත් එනවා කියලා. ඕකටම නගින්න එපා කියලා. පාරේ දැකලා තියෙනවා. මේව සර්විස් එකක් දෙන්න පුළුවන්ද? තාමත් නරක පන්නේ තරංගකාරීත්වයක් ඇති වෙලා තිබෙනවා. බස් එක ඕනනම් දුවනවා නැත්තම් දුවන්නේ නැති තත්වයකටපත් වී තිබෙනවා.